මෙරටට ඉන්ධන ලබා දීම පිළිබඳ සාකච්ඡා කිරීම සඳහා රුසියාවේ ඉන්ධන සමාගම් දෙකක නිලධාරීන් එදින දිවයිනට පැමිණියා. රුසියා ජනාධිපති ව්ලැඩ්මීර් පුටින් මහතා සමග කළ සාකච්ඡාවක ප්‍රතිඵලයක් ලෙසයි ඔවුන් දිවයිනට පැමිණියේ. ඉන්ධන අර්බුදයේ හමුවේ සෞඛ්‍ය කාර්ය මණ්ඩලයට ඉන්ධන ලබා දෙන ලෙස ඉල්ලීම් කෙරුණු අතර එසේ නොකළහොත් සේවයට වාර්තා නොකරන බව ඔවුන් දැනුම් දී තිබුණා. දින ගණනාවකට පසු ඇතැම් ඉන්ධන පිරවුම් හල්වලට ඉන්ධන ලැබීමත් සමග ඒ වාසල පැවතියේ දැඩි උණුසුම් තත්ත්වයක්. දුම්රිය වෘත්තීය සමිති කිහිපයක නියෝජිතයින් දුම්රිය මූලස්ථානයේ වටලා විරෝධතාවක නිරත වුණා. ඉන්ධන ඉල්ලමින් ඔවුන් මෙම විරෝධතාවයේ නිරත වුණා.